iBond Club ගන අදත් මගේ යාළුවෝ සියලුම දෙනාටම. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකක් කොහොමද SEO කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් ලක්ෂිත බ්‍රෝ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළලා තියෙන එතකොට subscribe button එක click කරලා subscribe කරන්න. ඊට පස්සේ තියෙන bell icon එක click කරොත් මෙයාගේ වීඩියෝ එකක් ඔයගොල්ලන්ට notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ SEO කියන්නේ මොකද්ද කියලා. SEO කියලා කියන්නේ search engine optimize කියන එකට. ඉතින් ඔයගොල්ලෝ YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ title එක, tag, description, thumbnail එක දෙනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම ඒ වීඩියෝ එක SEO කරනවා. SEO කියන්නේ ඔන්න ඔය ස්ටෙප් ටිකට. ඉතින් SEO කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් අපිට title එක දෙන්න පුළුවන්, description එක, tags, thumbnail එක අන්න ඒ ක්‍රම ටික දුන්නොත් ඔයගොල්ලෝගේ වීඩියෝ එක SEO කරගන්න පුළුවන්, නැත්නම් ranking කරගන්න පුළුවන්. අපි මෙන්න මේ ස්ටෙප් ටික ගැන කතා කරමු. පළවෙනි එක ටයිටල් එක. ටයිටල් එක දෙනකොට ඕගොල්ලෝ ෂෝට් ටයිටල් එකක් දෙන්න මතක තියාගන්න. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන්නේ මොකද්ද වෙන්නේ කියලා ඕන දෙයක් දැනගන්න පුළුවන් වෙන්නේ ටයිටල් එක. ටයිටල් එක ෂෝට් වෙන්න ඕන. ඒ වගේම වීඩියෝ එකේ තියෙන රසාත්මක කොටස ටයිටල් එකට ඇඩ් කරන්නත් මතක තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ ටයිටල් එක අවසානයේ ඔයගොල්ලෝ හෑෂ්ටැග් එකක් ටයිප් කරලා ඔයගොල්ලෝගේ YouTube channel එකේ නම ටයිප් කරන්න. අන්න එතකොට ඔයගොල්ලෝගේ වීඩියෝ එක සර්ච් වෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ description එක ගැන. description එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ strong effective description එකක් ඇඩ් කරන්න ඕන. ගොඩක් කරුණු ඇතුළත් කරපු description එකක් වෙන්න ඕනේ. පොඩි කෙටි description එකක් ඇඩ් කරන්න, short description එකක්. ඉතින් මේ වීඩියෝ එකේ මොකද්ද වෙන්නේ? අන්න ඒ වගේ දේවල් ඔයගොල්ලෝ description එකට add කරන්න. YouTube එකේ videos තියෙනවා නම් අන්න ඒවයි links ඔයගොල්ලෝ description එකට add කරන්න. description එක සේරම add කරාට පස්සේ ඔයගොල්ලෝ අවසානයේ ඔයගොල්ලෝ video එකේ තියෙන text ටික copy කරගෙන ඔයගොල්ලෝගේ description එකට paste කරන්න. අන්න එතකොටත් ඔයගොල්ලෝගේ video එක search වෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට කතා කරන්න තියෙන්නේ HD custom thumbnail එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් HD custom thumbnail එකක් හදනකොට ඔයගොල්ලෝ පාවිච්චි කරන software එක මොකද්ද කියලා මතක තියාගන්න ඕන. ඔයගොල්ලෝ software පාවිච්චි කරන්න ඕන. ඔයගොල්ලෝගේ thumbnail එක create කරන්න. ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් ඔයගොල්ලෝගේ phone එක පාවිච්චි කරන්නත් thumbnail එක create කරගන්න. මම නම් පාවිච්චි කරන්නේ Photoshop. මම Photoshop වලින් තමයි මගේ හැම thumbnail එකක්ම create කරලා තියෙන්නේ. ඕනම app එකකින් thumbnail එක create කරද්දී ඔයගොල්ලෝ resolution එකක් දෙන්න ඕන. අනිවාර්යයෙන්ම resolution එක ඔයගොල්ලෝ 1280 සහ 1080 කියන resolution වලින් ඔයගොල්ලෝගේ thumbnail එක create කරගන්න. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක කරන්නේ unboxing එකක්ද නැත්නම් review එකක් නැත්නම් ඔයා මම වගේ YouTube ගැන content හදන කෙනෙක් නම් තමන්ගේ පින්තූරයක්ත් ඇඩ් කරන්න ඔයගොල්ලෝගේ වීඩියෝ වලට. නැත්නම් ඔයා unboxing වීඩියෝ එකක් කරනවා නම් unbox කරන්න යන product එකේ image එකක් ඔයගොල්ලෝ වීඩියෝට ඇඩ් කරන්න. ඉතින් ඔයා website එක review කරනවා නම් ඒ website එකේ logo එකක් නැත්නම් image එකක් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඔයගොල්ලෝගේ thumbnail එකට ඇඩ් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ thumbnail එක create කරද්දී ඔයගොල්ලෝ වීඩියෝ එකේ තියෙන හැමදේම thumbnail එකට ඇඩ් කරන්න යන්න එපා. wrong thumbnail එකක් ඔයගොල්ලෝ මෙතනදී හදාගන්න ඕනේ. ඉතින් ඒ වගේම thumbnail එක unique thumbnail එකක් වෙන්න ඕන. අනිත් එක්කෙනෙක්ගේ thumbnail එක copy කරලා thumbnail හදන්න යන්න එපා. තමන්ගේම කියලා unique thumbnail එකක් හදන්න. මම මේ ගැන කලින් වීඩියෝ එකකදීත් කතා කරා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝ එකත් බලන්න. මම ඒක link එක පළලා description එකට දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් description එකකින් හෝ මගේ YouTube channel එකෙන් ගිහිල්ලා බලන්න. ඉතින් මම ඊට කලිනුත් වීඩියෝ එකක් ගෙනාවා මේ සම්බන්ධව. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකත් බලන්න. මම පළලා description එක link එක දාලා තියන්නම්. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එකට ගිහිල්ලත් ඒ වීඩියෝ එක බලන්න. ඊළඟට කතා කරන්නේ high volume tags ගැන. ඉතින් ඔයගොල්ලෝ tags ගැන දන්නේ නැත්නම් ඕන තරම් videos තියෙන YouTube එකේ කරලා තියෙන ඒ videos බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ tags ගැන ඉගෙන ගන්න ඕන නම් පළලා comment එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒ ගැන වීඩියෝ එකක් කරන්න. කොහොමද tags හොයාගන්නේ කියලා. ඉතින් මම tags හොයාගන්නේ vidIQ extension එක සහ TubeBuddy extension එක පාවිච්චි කරලා. ඉතින් ඔයගොල්ලන්ට ඕන social bait extension තුනම ඔයගොල්ලන්ට ඕන නම් පාවිච්චි කරන්න පුළුවන් tags හොයාගන්න. ඉතින් මෙන්න මේ extension ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ඕන නම් පළලා comment එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒ ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් Google Chrome එකේ වෙනම tab එකක් තියෙනවා extension download කරගන්න පුළුවන්. අන්න ඒ tab එක කරා තමයි ඔයගොල්ලෝ social bait නැත්නම් vidIQ නැත්නම් ඔයගොල්ලන්ට TubeBuddy කියන extension download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Tamanටම කියලා unique title එකක් ඒ වගේම description එකක් thumbnail එකක් ඒ වගේම tags පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ videos වලට views වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝගේ video එක ranking කරගන්න පුළුවන්. ඉතින් මම අද කතා කරපු step ටික ඔයගොල්ලෝ අනිවාර්යෙන් follow කරනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ video එකත් SEO කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ video එක සම්බන්ධව තියෙන ප්‍රශ්න ගැටලු පළලා comment එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන්ම reply එකක් කරන්නම්. ඒ වගේම මේ video like කරන්න. තාමත් ඔයගොල්ලෝ ලක්ෂිත bro YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළලා තියෙන තුපට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ කරගෙන ඉක්මනට හමුවෙමු. හැමෝටම සුබ දවසක්.